ආයුබෝවන් ඔයාලා හැමෝම ශ්‍රී මధు ජුවලරි YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අලුත්ම කරාබු මෝස්තර මිල ගණන් එක්ක අපි අද වීඩියෝ එකෙන් අරගෙන ආවා. ඔයාලට මේ සියලුම ස්වර්ණාභරණ ශ්‍රී මధు ජුවලරි එකට ආවොත් මිලදී ගන්න පුළුවන්. ඒ වගේම අපි ළඟදිම ඔන්ලයින් ක්‍රමයට මිලදී ගන්න අවස්ථාවකුත් ඔයාලට සලසලා දෙන්න සූදානමින් ඉන්නවා. මේ කරාබු දෙක රුපියල් 38,500යි. මේ කරාබු දෙක රුපියල් 28,000යි. මේ කරාබු දෙක රුපියල් 29,500යි. මිල අඩුවෙන් බර අඩුවෙන් කරාබු දෙකක් හොයන කෙනෙක්ට මේ කරාබු දෙක රුපියල් 18,500කට මිලදී ගන්න පුළුවන්. ගල් අල්ලලා නැති කරාබු හොයන ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් රුපියල් 23,000කට. මේ කරාබු දෙක රුපියල් 22,500යි. මේ කරාබු දෙක රුපියල් 38,000යි. මේ කරාබු දෙක රුපියල් 37,000යි. මේක රුපියල් 38,000යි. මේ කරාබු දෙක රුපියල් 26,000යි. මේක රුපියල් 32,000යි. මේ කරාබු දෙක රුපියල් 29,000යි. බර අඩුවෙන් කරාබු දෙකක් හොයන කෙනෙක්ට මේක මිලදී ගන්න පුළුවන් රුපියල් 21,000කට. මේ කරාබු දෙක රුපියල් 39,000යි. මේ කරාබු දෙක රුපියල් 37,000යි. මේ කරාබු දෙක රුපියල් 19,500ක් වෙනවා. මේක රුපියල් 39,000යි. මේ කරාබු දෙක රුපියල් 32,000යි. මේක රුපියල් 39,000යි. මේ කරාබු දෙක රුපියල් 38,500යි. මේ කරාබු දෙක රුපියල් 26,000යි. ආයිමත් ගොඩක් මිල අඩුවෙන් බර අඩුවෙන් කරාබු දෙකක් හොයන අයට මේක මිලදී ගන්න පුළුවන් රුපියල් 21,000කට. මේ කරාබු දෙක රුපියල් 22,500යි. මේ කරාබු දෙක රුපියල් 26,000යි. මේ කරාබු දෙක රුපියල් 32,000යි. මේ කරාබු දෙක රුපියල් 28,500යි. මේ කරාබු දෙක රුපියල් 31,000යි. මේ කරාබු දෙක රුපියල් 27,000යි. මේකත් බර අඩුවෙන් මිලදී ගන්න කැමති කෙනෙකුට රුපියල් 16,000කට මිලදී ගන්න පුළුවන්. මේ ඩිසයින් එකේම බර ටිකක් වැඩි කරාබු දෙකක් මං කලින් පෙන්නුවා. මේ කරාබු දෙක රුපියල් 36,000යි වෙන්නේ. මේක රුපියල් 28,500යි. මේ කරාබු දෙක රුපියල් 25,000යි. මේක රුපියල් 31,000යි. වීඩියෝ එක ඉවර කරන්න කලින් මතක් කරන්න ඕනේ මේ තියෙන මිල ගණන් රත්තරන් මිල වෙනස් වීමත් එක්ක වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ඔයාලා ඉක්මනට ආවොත් මේ මිල ගණන් වලට මිලදී ගන්න පුළුවන්. අද වීඩියෝ එකත් එක්ක එකතු වුණු හැමෝටම බොහොම ස්තුතියි.